නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සද්ධාවන්ත පින්වත්නි විමුක්ති අරණ උදකලා භාවනා මධ්‍යස්ථානයේ මගින් පවත්වාගෙන යන සම්දා පොය වැඩසටහන ඒ වැඩසටහනේ 2026 දුරුතු පොය වෙනුවෙන් අද ආරම්භක දේශනාවයි මේ අවස්ථාවේ පවත්වන්නට යෙදෙන්නේ. අපි පසුගිය වර්ෂයේ ඉඳලා පවත්වාගෙන ආවා මේ පින්වතුන් පුහුණු වෙන සතිපට්ඨාන භාවනාවත් ඒ භාවනාවට අවශ්‍ය ධර්ම කාරණා ඉගෙන ගැනීම සඳහා බුදුහාමුදුරුවෝ දේශනා කොට වදාළ පටිච්චසමුප්පාදයේ සම්බන්ධව පැහැදිලි කිරීම කරගෙන ආවා. ඒ දේශනා මේ වන විට 18ක් පවත්වලා අද පවත්වන්න තියෙන්නේ 19 වෙනි දේශනාව. මේ දේශනාවේ පටිච්චසමුප්පාදයේ අවසාන කොටස ජරා මරණ ගැන පැහැදිලි කරන්න තියෙන්නේ. මේ අනුව මේ පටිච්චසමුප්පාද දේශනා මාලාවේ අවසාන දේශනාව බවට අද දේශනාවපත් වෙනවා. දැන් අපි පැහැදිලි කරගෙන ආවා බුදුහාමුදුරු දේශනා කරන මේ සංසාර දුක හා සංසාර විමුක්තිය කියන සාංශාරික ස්වરૂප දෙක. සංසාර දුකේ දුක තියෙන එකයි සංසාර විමුක්තියයි. ඒකට දුක තියෙන තැන සංසාරයක් තියෙනවා. සංසාර විමුක්ති මාර්ගයේ දුක නැති වෙලා යනවා. මේ දේ පැහැදිලි කරනකොට ගැඹුරින්ම පැහැදිලි කරලා තියෙන දේශනා ක්‍රමය තමයි හේතුඵල ධාම නැත්නම් පටිච්චසමුප්පාදය. මේ හේතුඵල ධාමේ මේ සංසාර දුක ඇති වෙන පත්‍යයන් එකිනෙකට අනුපිළිවෙලක් වශයෙන් පත්‍ය 12ක් පැහැදිලි කරනවා. ඒවා තමයි හේතුඵල ධහම පැහැදිලි කරන පාලි පාඨය වන අවිද්‍යා පත්‍ය සංඛාරා, සංඛාර පත්‍ය විඥාන, විඥාන පත්‍ය නාම රූප, නාම රූප පත්‍ය සලආයතන, සලආයතන පත්‍ය පස්ස, පස්ස පත්‍ය වේදනා, වේදනා පත්‍ය තණ්හා, තණ්හා පත්‍ය උපාදාන, ඒ වගේම උපාදාන පත්‍ය භව, භව පත්‍ය ජාති, ඒ වගේම අවසානයේ ජාතිපච්චය ජරා මරණ මේකට සම්බන්ධයි ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස සම්භවಂತಿ කියලා තමයි දේශනා පාඨයේ හැම විටම තියෙන්නේ. ජාතිපච්චය ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස සම්භවಂತಿ. සම්භවಂತಿ කියන්නේ හටගන්නේ ක්‍රමය. එතකොට මේ සංසාර දුක පිළිබඳව ඉපදුණු මිනිස්යාට මනුස්සකමේ ඉපදීමෙන් පමණක් තේරෙන කොටස තමයි මේ ජරා මරණ, ශෝක පරිදේව, දුක්ඛ දෝමනස්ස කියන්නේ. දැන් මිනිස්සෙකුට මේ දේ තේරෙන්නේ නැහැ කියන්න කිසිම හැකියාවක් නැහැ. ඒ කියන්නේ කිසිම මිනිසෙක් ඉපදිලා කාලයක් යනකොට කුඩාම ළමයෙකුට තේරෙන්නේ නැහැ. නමුත් අවුරුදු 2-3 ඉඳලා මේ අවබෝධය සෑම මිනිසයාටම තියෙනවා. මොකද්ද? මේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස ඒ වගේම ජරා මරණ. හැබැයි හේතුඵල ධහමේ මේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස කියන ඒවා මිනිස්යන්ට තේරෙන දුක්. හැබැයි ජාතිපත්යෙන් හැදෙන්නේ
ජරා මරණ කියලායි බුදුහාමුදුරු පෙන්වන්නේ. එහෙමනම් මේ මිනිස්යාට තේරෙන දුක, ඒ කියන්නේ තේරෙන්න පුළුවන් දුක, මනුස්ස උප්පත්තියෙම මේ දුක පිළිබඳව වෙන් කර ගැනීමේ ඥානයක් හැම මිනිසයාටම තියෙනවා. මොනවා සම්බන්ධවද? ශෝක දුක, පරිදේව දුක, දුක්ඛ දුක, දෝමනස්ස දුක. මේ ටික විද්‍යාමානයි ඕනම මිනිසෙකුට. ඒ කියන්නේ තමන්ගේ ජීවිත කතාවේ අවුරුදු කීපයක් ජීවත් වුණත් මිනිස්සෙක් ඒ මිනිසයාට ශෝකයටපත් වෙන්න සිදු වෙනවා ඒ කුඩා ජීවිත කාලයේත්. ඒ වගේම පරිදේවයටපත් වෙන්න සිදු වෙනවා. කායික පීඩාවන දුක්ඛ තත්ත්වයටපත් වෙන්න සිදු වෙනවා. ඒ වගේම මානසික පීඩාවන දෝමනස්ස බවට අත්දැකීම් ලැබෙනවා. ඒක මනුස්සකමේ තියෙන වටිනා ගුණයක් විදිහටයි බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ. මොකද හේතුව මේ ශෝකය මනුස්සයන්ට තරම් විද්‍යාමාන නොවන ඒ ජීවිත කාලයේදී අත්විඳින් නැති සත්‍ය සංසාරේ ඉන්නවා. දැන් මනුස්සයන්ට වැඩිය ශෝකය, පරිදේවය, දුක, කායික දුක මේ කියන්නේ, දෝමනස්ස, මානසික දුක ජීවිත කාලේ මුණ ගැහෙන්නේ නැති, මුණ ගැහුණත් අවසාන ජීවිත අවසානයේදී යන්තමින් මේක මුණ ගැහෙන සත්ත්ව කොට්ටාසයක් විදිහට තමයි දේව කියන දිව්‍ය ලෝකවල ජීවත් වෙන සත්වය හඳුන්වන්නේ. එහෙනම් මිනිස්යන්ට ශෝකයට මුහුණ දෙන්න වෙනවා ජීවත් වෙනවා නම්. ඒ වගේම පරිදේවයට මුහුණ දෙන්න වෙනවා, ඒක අත්දකින්නවා. කායික දුක හා මානසික දුක් විඳින්න සිදු වෙනවා අනිවාර්යෙන් මිනිසෙක් කියලා ඉපදුනාම. එහෙම නැතුව කිසිම මිනිසෙකුට තමන්ගේ ජීවිතය ගෙවලා මරණයටපත් වෙන්න බෑ. මේක සාමාන්‍යයෙන් ජීවත් වෙන මිනිසයා නම් හිතන්නේ මේක මහා නරක දෙයක්. මේක තමන්ට තියෙන අඩුපාඩුවක්. මනුස්සත්වයේ තුල තියෙන අඩුපාඩුවක් විදිහට තමයි මිනිස්සු සැලකන්නේ. මොකද එහෙම මිනිස්සු සැලකුවොත් මේ සාංශාරිකව මොනවා හරි ආගම් ධර්ම වල හොයාගන්න පුළුවන් මේ කියන කාරණා හතර. ශෝක, පරිදේව, දුක්ඛ, දෝමනස්ස කියන මේ දුක් හතර නැති සත්වයෝ ඉන්නවා. එක සත්ව වර්ගයක් තමයි දේවත්වය. දේවත්වයේ මේ ගුණ ටික ලැබෙන්නේ දේවත්වයෙන් චුත වෙනවා. චුත වෙනවා කියන්නේ දේවත්වය අවසන් කරනවා. දැන් ඒ වගේම මේක කවදාවත් මුණ ගැහෙන්නේ නැති, ඒ කියන්නේ ශෝක, පරිදේව, දුක්ඛ, දෝමනස්ස කියන දේවල් වලට මුහුණ දෙන්නේ නැති සත්වය පිරිසිදු සත්වය විදිහට අතීතයේ ඉඳලා මිනිස්සු සලකලා තියෙනවා. මෙහෙම මේ தත්ත්වයේ තියෙන්නේ දේවත්වයක් නෙවෙයි. දේවත්වයේ තුල මේ කියන දුක් ටික ඒ දේවත්වයේ උපදුණු සත්වයාට ඒ දේවත්වයෙන් චුත වෙන ආසන්නයේදී ලැබෙනවා කියලා ධර්මානුකූලව කියනවා. නමුත් බ්‍රහ්ම කියන සත්‍යයන්ට මේ බ්‍රහ්මත්වයෙන් අවසාන වෙනකොටම මේක ලැබෙන්නේ. එහෙනම් වඩාත්ම ශෝක, පරිදේව, දුක්ඛ, දෝමනස්ස කියන ඒවට මුහුණ දෙන්නේ නැති සංසාරගත සත්‍යය බ්‍රහ්ම කියන සත්‍යය. රූපාවචර බ්‍රහ්ම, අරූපාවචර බ්‍රහ්ම ඔය විදිහට ගත්තම මේ බ්‍රහ්ම කියන සත්‍යයන්ගේ දකින්න නැති ලක්ෂණ හතරක් තමයි මේ කියන හතර. දැන් මිනිස්යන්ට මේක උප්පත්තියේ ඉඳලා පුංචිම කාලේ පොඩිම ළමයෙකුට මේක අවුරුද්දක් දෙකක් ඕනනම් නැතුව තියෙයි. ඒ වුණා දුක්ඛ කියන එක එනවා. මේ ඔය අනික් කොටස් එකතු වෙලා මේ හතරේම පීඩාවටපත් වෙන අවස්ථාව
සාමාන්‍ය ජීවිතයේ දිනපතා හැමදාම මේ වයස වැඩි වෙන්න මේ ටික වැඩි වෙනවා. මෙහෙම මිනිසයන්ට මේ කියන දුක් ටිකට මුහුණ දෙන්න අවස්ථාව වැඩි වෙලා තියෙනවා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මේ දුක් ටිකට මුහුණ දෙන්න අවස්ථාව වැඩිවීම බුදුහාමුදුරුවෝ පෙන්නනවා සාංශාරික ලාභය. නමුත් බුදුහාමුදුරුවෝ මේ විදිහට පෙන්නුවට බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවකය වන අපි මේකේ විරුද්ධ දේ අපි ගන්න. අපි හොයන්නේ ශෝකය නැති තැන. ශෝකය අඩු තැන. ඒ වගේම පරිදේවය නැති තැනක්, පරිදේවය අඩු තැනක්. කායික දුක් නැති තැනක්, කායික දුක් අඩු තැනක්. ඒ වගේම මානසික දුක්, දෝමනස්ස කියන එක ඒක නැති තැනක් හෝ අඩු තැනක්. ඔන්න බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයෝ අපේක්ෂා කරන දේ. දැන් බුදුහාමුදුරුවෝ කියන්නේ මේක දෙවියන්ට නැති වාසනාව. මොනවද වාසනාව? ශෝක පරිදේව දුක්ඛ දෝමනස් වලට වාජනීය වීම. මේවාට මුහුණ දීම. මේවා අත්දැකීම් ලැබීම. මේක බ්‍රහ්මයන්ටවත් නැති වාසනාවක්. දැන් එතකොට මේ වාසනාවේ තියෙන වටිනාකම මොකද්ද කියලා හොයන්න ඕනේ. දැන් බුදුහාමුදුරුවෝ පෙන්නනවා මේ සංසාරයේ දුකයි කියනකොට මේ දුක තුල තියෙන මූලික කාරණා ටික තමයි මේ කියන්නේ. මොනවද? ඒ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස. මේ ටික තමයි සංසාර දුකේ ප්‍රධානම අංග ටික. දැන් අපිට මේ ශෝකය ඇති වුණේ ඇයි කියලා හෙව්වොත්, අපි පරිදේවය ඇති වුණේ ඇයි කියලා හෙව්වොත්, මේකට ප්‍රධාන හේතුව හෙව්වොත්, ඒවා මේ දුක, කායික දුක් ඇති වුණේ හේතුව හෙව්වොත්, මානසික දුක් වන දෝමනස්සය මනුස්සයන්ට ඇති වෙන හේතුව හෙව්වොත්, හේතුව මනුස්ස ජීවිතය තුළ විද්‍යාමාන වෙන ප්‍රබල ධර්මතාවයක් නිසා වෙයි. ධර්මතා දෙකක් මේකට එකතු වෙලා තියෙනවා. එහෙනම් මනුස්සයන්ට මේ ශෝකය කියන එක මොකට හරි ශෝකයක් එනවනම්, මොනවා හරි බිය වගේ දේවල් එනවනම්, පරිදේවයක් වඩන්න සිදු වෙනවනම් මනුස්සයෙකුට, ඒ වගේම මිනිස්සෙකුට කායික දුකක් ඇති වෙනවා නම්, කායික පීඩාවක් ඇති වෙනවා නම්, ඒ මිනිස්සයාටම ඕනම මිනිස්සෙකුට මානසික දුකක් ඇති වෙනවා නම්, මේ දුක පිටිපස්සේ ඉන්නේ ධර්මතා දෙකක් කියලායි බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ. ඒ කියන්නේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස කියන මේ දුක් ටික නිර්මාණය කරන්නේ මනුස්සත්වයේ තුල ධර්මතා දෙකක්. මේක ධර්මතා දෙකක්. ධර්මතා දෙකක් කියන්නේ ඒ ධර්ම හැතිරෙන්නේ ඒ ධම්ම නියාමයකට අනුවයි. එතකොට මේ මිනිස්සු ළඟ වැඩියෙන් මේ ධර්මතා දෙක සක්‍රියයි. ඒකින්ද තමයි මිනිස්යන්ට වැඩියෙන් ශෝකය, පරිදේවය, දුක්ඛ දෝමනස් වලට භාජනය වෙන්නේ. මේ ධර්මතා දෙක දෙවියන්ට මිනිස්යන්ට තරම් සක්‍රිය නෑ. විද්‍යාමානකම අඩුයි. ඒ කියන්නේ ඒකින්ද දෙවියන්ට ශෝක පරිදේව දුක්ඛ දෝමනස් අඩුයි. තිරිසන් සත්තු ගත්තොත් ඒ තිරිසන් සත්තුන්ට මිනිස්යන්ට වැඩිය මේ කියන ධර්මතා දෙක ශීඝ්‍ර වැඩියෙන් ඇති වෙනවා. එහෙනම් මේ ධර්මතා දෙක වැඩියෙන්ම වේගවත්ව සක්‍රිය වෙන සත්ව වර්ගය අවීචී ඉන්න සත්ව වර්ගයයි. නිරයේ ඉන්න සත්වයෝ.
නිරිසත්තු කියන අයට මේ කියන ධර්මතා දෙක වේගයෙන්ම සිදු වෙනවා. ඔක වේගය අඩු වෙලා ගිහිල්ලා දැන් manussත්වයේ තුල සාමාන්‍ය වේගයෙන් තියෙනවා. ඒකින්ද මිනිස්යාට හැම විටම මේ ධර්මතා දෙක හින්දම ශෝකය, බිය, ඒ වගේම පරිදේවය, දුක, දෝමනස්සේ හට ගන්නවා. දෙවියන්ට ඊතා සෙමින් මේ ධර්මතා ක්‍රියාත්මක වෙනවා. බ්‍රහ්මය තුල මේ බ්‍රහ්ම කියන සත්‍යය තුල මේ ධර්මතා දෙක එහෙම ක්‍රියා වෙන අවස්ථාව හොයන්නවත් බෑ. තියෙනවා බොහෝම සෙමින් සිදුවෙන දෙයක්. තව රහසක් මේ ලෝකයේ තියෙනවා කියලා බුදුහාඳුරු පෙන්නනවා. මේ ශෝකය, බිය, ඒ වගේම පරිදේව, දුක්ඛ, දෝමනස් ආදී මෙන්න මේවා ඇති කරන මේ සුවිශේෂී ධර්මතා දෙක වේගයෙන් ඇති වෙනකොට එයා ජීවත් වෙන කාලයත් අඩු වෙනවා. ඒවා සියුම්ම ඇති වෙනකොට ජීවත් වෙන කාලය වැඩි වෙනවා. ආයුෂ වැඩි වෙනවා. ඒ අනුව දැන් බැලුවම බ්‍රහ්ම කියන සත්‍යයන්ගේ ආයුෂල වැඩි වෙන්න හේතුවත් ඕකයි. දේව කියන සත්‍යයන්ගේ ආයුෂ වැඩි වෙන්න හේතුවත් ඕකයි. මේ ධර්මතා දෙකයි. ශෝකේ, පරිදේව, දුක්ඛ, දෝමනස උපදෝන ධර්මතා දෙක. එතකොට හිතයි අවිජීන සත්තුන්ගේ ආයුෂ කාලය හුඟක් වැඩි. මේගොල්ලන්ට ආයුෂ කාලය හුඟක් වැඩි වෙන්නේ ශනිකව මැරලා ශනිකව උපදින. දැන් මිනිස්සෙක්ගේ එහෙම නෑ. මරුණාට පස්සේ ආයෙ මනුස්සත්වයක් ලැබෙනවද කියලා හිතන්න බෑ. නිරිසතා ශනිකව මැරනවා, ශනිකව ආයෙ නිරිසතෙක් වෙනවා. මෙන්න මෙහෙම නැවත නැවත එකම සත්‍යව බවට හැරෙන මානසික ස්වરૂපයක් තියෙන හින්දා ඒ මානසික ස්වરૂපයේ තුලත් ඊටා දීර්ඝ ආයුෂ ලබනවා කියලා ඒක තමයි ධර්මයේ පැහැදිලි වෙන්නේ. එහෙනම් නිරිසතේ ඇත්තටම බලපුවාම අඩුම ආයුෂයක් විඳින සතෙක් වෙන්න. නමුත් ප්‍රශ්න තියෙන්නේ නිරිසතා හැම වෙලේම නැවත නැවත ඒ තත්වයෙන් උපදිලා අවුරුදු කෝටි ප්‍රකෝටි ගාණක් අර කායික දුක් විඳින්නෙක් බවට හැරෙනවා. මානසික දුක් විඳින්නෙක් බවට හැරෙනවා. ওই තත්ත්වෙම තියෙනවා പ്രേත කියන අයට. ශෝකය කියන දුකට හැම වෙලේම මෙරි උපදින ගතිය. ඒ වගේම දෝමනස්ස කියන එකෙන් නැවත නැවත මෙරි උපදින ගතිය. මිනිසයන්ට එහෙම නැහැ. මේ මිනිසයන්ට ශෝකය කියන එක එනවා. ආවට මෙරි උපදින්නත් පුළුවන් මිනිසයාට ඕන්නම් ශෝකයෙන් ආක් වෙන්නත් පුළුවන්. මේ ධර්මතා දෙක manussත්වයේ තුල වැඩ කරන ආකාරයයි. එහෙනම් මේ බුදුහාමුදුරුවෝ පෙන්නන මේ ශෝක, පරිදේව, දුක්ඛ, දෝමනස්ස කියන මේ සංසාර දුකේ ප්‍රධාන පෙළේ විද්‍යාමාන දුක් ස්වરૂපය ඇති කරන මෙච්චර ප්‍රබල ධර්මතා දෙක මොකක්ද? ඒ ධර්මතා දෙක තමයි ජරා මරණ. ඒක තමයි හේතුඵල ධර්මයේ ජාතිපච්චය ජරා මරණ. මේ ජරා කියන එක ධර්මතාවය, මරණ කියන එක තව ධර්මතාවයක්. ජරා කියන එක ඇත්තටම වෙනස් වීම කියන අර්ථයයි. අනිත්‍ය ස්වરૂපය ලක්ෂණ කොටගෙන ඇති ධර්මතාවයක් තමයි ජරා කියන්නේ. මරණ කියන්නේ නිත්‍ය ස්වરૂපයකින් ක්‍රියාත්මක වෙන දෙයක්. ජරා මරණ කියන දේ නැත්නම් ධර්මතාව මිසක් භෞතික දෙයක් නෙවෙයි. ධර්මයේදී භෞතික දෙයක් විදිහට නෙමෙයි ජරා මරණ හඳුන්වන්නේ. ධර්මතාව විදිහට. එහෙනම් ජරාව කියන එක ඇත්තටම වෙනස් වීම. මේ වෙනස් වීම මරණය කියන එක ඒ භවයේ අවසන් කිරීම. දැන් ඊට
ජාතිපච්චය ජරා මරණං කියලා අවසානයේ පැහැදිලි කරනවා. ඊට පස්සේ භවපච්චය ජාති. මේ භවය අවසාන කරන්නේ මරණය. එහෙනම් භවය කියන්නේ පැවැත්ම. මිනිස්සෙක් කියලා මේ වනහන අයයි හැම මිනිස්සයාමයි ඉපදුනාට පස්සේ අලුත් භවයක්, මනුස්ස භවයක් ආරම්භ කරා. ඒකට තම තමන්ටවත් පුළුවන් හිතා ගන්න තමන් අලුත් මනුස්ස භවය ආරම්භ කරේ කවදද කියලා. පිටිපස්සට යන්න ඕනේ තමන්ගේ උත්පත්තියට. එන ඉපදිලා දැන් අවුරුදු 20 30 40 50ට තමන්ගේ ආයුෂයක් කියනවනම් ඒ උපන්දින පාටි වලදී හිම කරන්නේ තමන්ගේ භවයක් ලැබපු දේ අවස්ථාවක් දිනයක් ගැන සිහිපත් කිරීම. එතකොට ඒක තමයි ලැබුවා වූ භවය. භවයක් ලැබුවොත් මරණය කියන එක නියත ධර්මයක්. එහෙනම් manussත්වය මනුස්ස භවය ලැබලා අපි ඒ භවයේ එක්කම නියත වූ මරණයක් ගැන තීන්දුවක් අපිට තියෙනවා. කවදා හරි මැරෙන්න ඕන. මනුස්සයාට තියෙන සුවිශේෂී දෙයක් තමයි මේ මරණය කියන එක නිශ්චිත නැහැ. ඒ කියන්නේ කොයි කාලෙද කියන්න බෑ. වැඩි ආයසක් නැහැ. හැබැයි දේවත්වයේ තුල දැක්කම මරණය කියන එක දීර්ඝ කාලයකට පස්සේ සිදුවෙන එක. එතකොට දීර්ඝ කාලයකට පස්සේ මරණය සිදුවෙන තැන ජරා කියන ධර්මතාවය වේගවත් නැහැ. එතකොට මිනිස්සය තරම් මේ ජරා කියන ධර්මතාවය වේගවත් වෙන සත්තු කාම සුගතියේ වෙන තැනක නෑ. මොකද හේතුව මිනිස්සෙක් ඉපදුනේ දවසෙත් මැරෙන්න පුළුවන්. මේ මරණයට ළඟා කරවන්න උදව් වෙන ධර්මතාවයේ ජරා. ඒ කියන්නේ ඔය ශාරීරික වශයෙන් තියෙන දේ තමයි මෙතන ජරා කියන්නේ. ශාරීරික වෙනස්කම්. ඒකට ශාරීරික වෙනස්කම් වලට අපි මුලින් කැමති වෙනවා. දැන් කුඩා ළමයි වැඩිහිටි වෙන්න තමන්ගේ ශරීරය වර්ධනය වෙනවා. මේ වර්ධනය වෙන එක දෙමව්පියොත් කැමති, තමනුත් කැමති, හැමදෙනාම කැමති. මේ හැබැයි මේ වර්ධනය වෙන එකේ ගුණය තියෙන්නේ ඒ ධර්මතාවයේ ජරා. ඊට පස්සේ දැන් මැදිවියෙන් පසුව ආයේ මේ වර්ධනය බාල වෙනවා. මේක බාල වෙන එක කරන්නේ ජරා. ඒ වගේම ජීවත් වෙන හැම කාලයකම මේ ජරා කියන එකෙන් තමයි නොයෙක් අසනීප රෝග තත්ත්ව හැදෙන්නේ. ඒතර ව්‍යාධි ස්වરૂපයන් රෝගී තත්ත්වයන් මිනිස්යන්ට වැඩි දෙවියන්ට රෝගයක් හැදෙනවා කියලා කතාවක් නෑ. දැන් මේකෙන් පැහැදිලි වෙන්නේ මොකද්ද? දේවත්වයේ තුල මේ ජරා කියන එක් ගුණය ධර්මතාවය අඩුයි. බ්‍රහ්මත්වයේ තුල විද්‍යාමාන නැහැ. දේවත්වයේ තුල ජරා කියන දේ විද්‍යාමාන වෙන්නේ දෙවියෙක් චුත වෙන අවස්ථාවේ පමණයි. මිනිසයාට සෑම මොහොතකම මේ ජරා කියන ධර්මතාවයට ගොදුරු වෙන්න වෙනවා. ඒ ගොදුරු වීම හිඳයි මරණය ලං වෙන්නේ. ජරාව ඒ අවසානයේ මරණයයි. එහෙමනම් දැන් ජාතිය කියන්නේ භවයේ ආරම්භයයි. මේ අපි ගන්න ඕනේ තම තමන් හිතන්න ඕනේ තමන්ගේ මනුස්ස භවයේ ආරම්භයේ ජාතියයි. උප්පත්තියයි. තම හැම මිනිස්යාගේම මනුස්ස භවයේ අවසානයේ මරණයයි. එහෙනම් උප්පත්තියයි මරණයයි අතර සක්‍රිය වෙච්ච ප්‍රබල ධර්මතාවයේ ජරාවයි. මේ ජරා කියන ධර්මයේ තමයි උප්පත්තිය ඉඳලා මරණය දක්වා සක්‍රිය ධර්මතාවය. දැන් බුදුහාමුදුරුවෝ බුද්ධ ඥාණයෙන් දේශනා කරන්නේ මෙන්න මේ ඉපදුණු මිනිස්සෙක්. එතකොට මරණය දක්වා සක්‍රිය වෙන ජරා කියන ධර්මතාවය වෙනස් වීම ශාරීරික වෙනසයි මේකෙන්
පැහැදිලි කරන්නේ මිනිසෙක් ගත්තොත් කායික වෙනස. ඒ කියන්නේ තමන්ගේ ශාරීරික සම්බන්ධව ප්‍රබලව ප්‍රකට වෙන ධර්මතාවය තමයි ජරාව. වෙනස් වීම. දැන් මේ බුදුහාමුදුරුවෝ පෙන්නන සංසාර දුකේ මූලික කොටස මිනිසයන්ට හැමදාම අත්විඳින්න පුළුවන්, බොහොම පහසුවෙන් තේරුම් ගන්න පුළුවන්, දෙවියෙකුට අමාරු කාරණය තමයි අර දෙවිය ශෝක, පරිදේව, දුක්ඛ, දෝමනස් වලට භාජනය වෙන අවස්ථා අඩුයි. බ්‍රහ්ම කියන සත්තුන්ට ඒ අවස්ථා ඇත්තෙම නැහැ. දැන් මිනිසයන්ට උප්පත්තියේ ඉඳලා මේ අවස්ථාවලට මුහුණ දෙන්න වෙනවා. ඒකමයි ජීවිතය. එහෙනම් ජීවත් වෙච්ච කාලය වැඩි නම් ශෝක වෙච්ච කාලය වැඩි. ජීවත් වෙච්ච කාලය වැඩි නම් පරිදේවයටපත් වුණු කාලය වැඩි මිනිසයාගේ. තමන්ගේ ආයුෂ වැඩි කියන්නේ දුක් වල කායික පීඩාවලටපත් වෙච්ච අවස්ථා වැඩි. වායුෂ වැඩි කියන්නේ ඒ වගේම දෝමනස්සයටපත් වෙච්ච අවස්ථා වැඩි. මේක ඉතින් දිනපතා මිනිසයන්ට උරුමයි. මේ සියලු ශෝක, සියලු දෝමනස්ස, සියලු කායික දුක්, සියලු පරිදේව, මේ දුක්ඛ ස්වરૂප හතර මූලිකත්වයේ අරන් තියෙන්නේ ඇති උනේ ඇයි කියලා පිටිපස්සට හෙව්වොත් එක්කෝ ඒකට හේතුව ජරා කියන ධර්මතාවය, වෙනස් වීම කියන ධර්මතාවයයි. එහෙම නැත්නම් හේතුව මරණය කියන ධර්මතාවයයි. බලන්න හිතලා තමන්ගේ ශෝකයක් එන හැම තැනම පිටිපස්සට ගියොත් ඒ ශෝකය හට ගන්න උදව් වෙලා තියෙන්නේ ඒක හටගත්තේ ජරාව හින්දායි. නැත්නම් මරණේ හින්දායි. දැන් ඔක සරල වෙන්න නම් මේ විදිහට කල්පනා කරන්න පුළුවන්. දැන් තමන්ගේම හිතවතුන් ඉන්නවා, නෑදෑයෝ ඉන්නවා, ඇලුම් කරන අය ඉන්නවා, ළඟම අය රෝගී වෙනවා. දැන් රෝගී වෙනකොට දරුණු රෝගාබාධ වලට මුහුණ දෙනවා. ඒ රෝගී තත්ත්වයටපත් වුණු තමන්ගේ ඥාතිවරයා ගැන තමන්ට දුක ඇති වෙනවා. ශෝකය ඇති වෙනවා. පළක් අය එහෙම ලෙඩ හැදුනාම අඬනවා. මේ ලෙඩා නෙමෙයි. ලෙඩාගේ ඥාති. ඒ වගේම පුදුම දෝමනස්ස මානසික දුකක් ඇති වෙනවා. එතකොට පළක් රෝග හැදුනම රෝගියාට නම් දරුණු කායික ආබාධ ඇති වෙනවා, කායික රුධා ඇති වෙනවා, කායික පීඩා ඇති වෙනවා. එතකොට දැන් මේ රෝගී තත්ත්වයක් කියන එකට මූලිකත්වය මොකද්ද? මොන ධර්මතාවයේද? ඇයි මිනිස්සුන්ට රෝග හැදෙන්නේ? මිනිස්සු ජරා කියන ධර්මතාවයට වේගයෙන් සක්‍රිය වෙන, වාජනීය වෙන නිසා. එතකොට දැන් බැලුවම අපේ ශෝක දිහා බැලුවම එක්කෝ තමන්ගේ හෝ අනුන්ගේ, තමන් ආශ්‍රය කරන අයගේ අර ජරා කියන ධර්මතාවය සම්බන්ධයක් තියෙනවා. එහෙම නැත්නම් අපිට මේ දරුණු දුක් එන්නේ තමන්ගේ හෝ තමන් ඇසුරු කරන අයගේ මරණය සම්බන්ධව ඇතිවෙච්ච ටිකක් තමයි මේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස. එහෙනම් මේ ජරා මරණ දෙක හින්දාමයි ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස හටගන්නේ. එතකොට ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස හටගන්න එක තේරෙන සත්‍යයන්ට සංසාර දුක ඉක්මවන්න පුළුවන්. සංසාර විමුක්තිය ලබා ගැනීමට පහසුවක් තියෙනවා. මේක බුදුහාමුදුරු දේශනා කරනවා. නමුත් බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකය වන අපි මේකට විරුද්ධව කටයුතු කරනවා. මනුස්සත්වයෙන් අපිට මනුස්ස උප්පත්තියෙන් ලැබිච්ච මේ ගුණයට විරුද්ධව අපි කටයුතු කරනවා.
ඒ කියන්නේ අපිට හැම දිනපතා උදේ පාන්දර ඉඳලා ඇහැරිච්ච වෙලාවේ ඉඳලා නිින්ද යනකම්ම මේ කියන සංසාර දුකේ මූලික කොටස් ටිකට මුහුණ දෙන්න පුළුවන්. දෙන්න සිදු වෙනවා. මොනවාදේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්. නමුත් අපි හොයනවා ශෝකය නැති තැන. අපි හොයනවා පරිදේවේ නැති තැන. අපි හොයනවා කායික දුක් නැති තැන. අපි හොයනවා මානසික දුක් නැති තැන. දැන් එතකොට බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ ශෝකය නැති තැනක නෙවෙයි සංසාර විමුක්තිය තියෙන්නේ. ඒ වගේම පරිදේවේ නැති තැනක නෙවෙයි සංසාර විමුක්තිය තියෙන්නේ. කායික දුක නැති තැනක නෙවෙයි සංසාර විමුක්තිය තියෙන්නේ. ඒ වගේම දෝමනස්සේ නැති තැනක නෙවෙයි සංසාර විමුක්තිය තියෙන්නේ. ශෝකය කියන එකට සිද්ධිය ජරා මරණයි. ශෝකය ඇති වෙන්න හේතුව පත්‍ය මනුස්සයා තුළ සක්‍රීය ජරා කියන ධර්මතාවය හා මරණය කියන ධර්මතාවය. මෙන්න මේක අවබෝධ නොවීමයි ශෝකය කියන දුකටපත් වෙන්නේ. දැන් එතකොට දෙකක් තියෙනවා. ශෝකය කියන එක දෙයක්. ශෝකයෙන් ඇති වෙන දුක කියන එක එකක්. එහෙනම් ශෝක වෙන හේතු තියෙන්න පුළුවන්. ශෝක දුකක් විදියට ශෝකය නැති. දැන් දුකක් විදියට ශෝකය නැති තැනක් ගැන බුදුහාමුදුරුවෝ පෙන්නනවා. ඒ පෙන්නන තැනක් තමයි සතිපට්ඨාන සූත්‍රයේ පැහැදිලි කරනවා. සතිපට්ඨාන භාවනාවක් වැඩිීමේ එන ආනිසංස 7ක් ගැන එක ආනිසංසයක් තමයි ඔය කියන ශෝකය ඉක්මෝන ගතිය. ශෝකයේ ඉක්මෝනවා කියන්නේ ශෝකයට වාජනීය වෙන ශෝකයේ උපදෝන ජරා කියන ධර්මතාවයේ මිදුණා නෙමෙයි. දැන් ශෝකය ඇති කරන්න උදව් වෙන්නේ වෙනස් වීම ජරාව. නැත්නම් මරණය. දැන් රහතන් වහන්සේ ගත්තම ශෝකය උපදෝන ධර්මතාවයෙන් නිදහස් වෙලා නැහැ රහතන් වහන්සේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට දැන් අතීතයේ අවුරුදු 7 රහතන් වහන්සේලා බිහි වුණ බව බුදුහාමුදුරුවන්ගේ ජීවමාන කාලේ සාක්ෂි තියෙනවා. ඊට පස්සේ සාක්ෂි තියෙනවා. දැන් එහෙම රහතන් වහන්සේ කෙනෙක් කියලා අවුරුදු 7න් කවුරු හරි හාමුදුරු කෙනෙක් හෝ මෙහෙණින් වහන්සේ කෙනෙක් ඒ රහත් භාවයට පත් වෙලා යා අවුරුදු 80ක් විතර ජීවත් වුණා කියලා හිතමු. එතකොට මේ රහත් වුණ පුජ්‍ය ඒ රහතන් වහන්සේ අවුරුදු 80න් උනේ මොකද්ද? අපි කියන ඔය මරණය කියන ධර්මතාවයට මුහුණ දුන්නා. රහතන් වහන්සේගේ මරණය හඳුන්වනකොට සුවිශේෂී විශේෂණ පදයක් භාවිතා කරනවා පිරිනුවම් පෑම කියලා. මොකද නැවත උප්පත්තියක් ගේන්නේ නැති හින්දා. නමුත් අපි දන්න විදිහට හැම මිනිස්යාගේ මරණය තමයි මේ කියන්නේ. එතකොට අවුරුදු 7න් රහත් වෙච්ච ඒ රහතන් වහන්සේ අවුරුදු 80ක් වෙනකොට අවුරුදු 73ක්ම මේ ජරාව කියන ගුණයට අපි වගේමපත් වුණා. තව නිකම්ම මිනිස්සේ අවුරුදු 73ක් ජීවත් වෙලා අවුරුදු 80කින් මැරෙනවා කියන මිනිසෙක් ගත්තත් ඒ මිනිස්යාගේ ජරා ගුණය අරහතන් වහන්සේගෙත් තිබුණා. ජරාව කියන ධර්මතාවයට අහු වුණා. ඒ වගේම මරණය කියන ධර්මතාවයට අවසානයේ අහු වෙනවා. එතකොට පුජ්‍යල දෙන්නෙක් ගත්තා රහතන් වහන්සේ තම මිනිසෙකුයි දෙන්නම සමානයි. නමුත් දැන් රහතන් වහන්සේට රහත් වුණ මොහොතේ ඉඳලා ශෝකයක් නෑ, දුකක් නෑ. දුක නැතුවට රහතන් වහන්සේට අනික් මිනිසුන්ට වගේම අර ජරා කියන ධර්මතාවය පොදුයි. ඒ කියන්නේ තමන්
තමන්ගේ ශාරීරික සම්බන්ධවත් මේ වෙනස් වීම ශාරීරික වෙනස්කම් කියන ජරාව වෙනස් වීම සිදු වෙනවා. තමන් ඇසුරු කරන සියලු දෙනාගේත් මේක වෙනවා. දැන් අපිට තියෙන ගැටලුව මොකද්ද? අපි මේ ජරාව කියන ධර්මතාවය සම්බන්ධ කරගෙන ශෝකය කියන දුකකටපත් වෙනවා. ජරාව කියන ධර්මතාවය අල්ලගෙන අපි පරිදේවය කියන දුකකටපත් වෙනවා ජීවත් වෙන ගම. ඒ වගේම අපි කරන්නේ මේ ජරාව කියන ධර්මයේ භාවිතා වෙලා තමන්ගේ හෝ අනුන් හරහා එන එක මේක භාවිතා කරලා කායික දුක් බවට හරව ගන්නවා. දැන් බලන්න ඒ වගේම අපි කරන්නේ ජරාව හෝ මරණය අල්ලගෙන දෝමනස්සව කියන මානසික දුක් බවට අපි දුකක් බවට හරවනවා. රහතන් වහන්සේ ඔන්න ඔය කාරණා හතර කරන්නේ. එච්චරයි රහතන් වහන්සේගේ වෙනස. එතකොට රහතන් වහන්සේත් අපි වගේම ජරා ධර්මයට අයිති වෙනවා. ජරාවට ලක් වෙනවා. ඒකින්ද රහතන් වහන්සේට ජීවත් වෙනකොට එහෙනම් ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස ඇති කරන හේතු සමාජය තුළ තමා තුළින් තමන්ගේ ශරීරය තුළින් අනුන්ගේ ශරීර තුළින් සමාජ සංසිද්ධි තුළින් මිනිස් වර්ගයා තුළින් ඉබේම එනවා. නමුත් රහතන් වහන්සේට ශෝකය දුකක් නෙවෙයි. දුකක් නෙවෙයි හින්දා ශෝකයක් නැහැ. පරිදේවයේ දුකක් නෙවෙයි. ඒ වගේම කායික දුක දුකක් නෙවෙයි. අපිට දුක. නමුත් කායික දුක අපිට ඇතිුනේ මොකක්ද හේතුව? අර කියන ජරා ධර්මතාවය. දෙවියන්ට කායික දුකක් නැත්තේ මොකද? ජරා කියන ගුණය විද්‍යාමානකමින් අඩු. එහෙනම් ජරා කියන ගුණය මස් ඇටලේ කියන ශරීරයක් තුළ වැඩියෙන් විද්‍යාමානයි. ඒකින්ද භෞතිකව ඔය දැන් වෙන මූලද්‍රව්‍ය යොදාගෙන වෙන දේවල් යොදාගෙන දැන් ප්ලාස්ටික් කෑලි යොදාගෙන ශරීර කොටස් සම්බන්ධ කරගන්නේ මේ වැඩියෙන් අපි ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස කියන එක බදාගන්නේ නිසා වෙන්නයි. දැන් රහතන් වහන්සේට මේ සියලු දේ තිබුණට මේ කාරණා හතර ශෝකය නෑ, දුක නෑ, දෝමනස්සේ නෑ, ඒ වගේම අර පරිදේවේ නෑ. දැන් බලන්න සතිපට්ඨාන සූත්‍රයේ ඒ සතිපට්ඨාන ආනිසංස හතේ මෙන්න මේ කාරණා හතර ආනිසංස හතරක් විදිහට පෙන්නලා තියෙනවා. සතිපට්ඨානයේ වඩන බුදුහාමුදුරන්ගේ ගිහි පැවිදි ඕනම ශ්‍රාවකයෙකුට නිසියාකාරව බුදුහාමුදුරෝ දෙන උපදේශ පරිදි ඒකමතහන් වඩනවා නම් තමන්ට manussත්වයේ තුලම විද්‍යාමාන වෙලා තියෙන ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස මේ කියන දුක් හතර ශෝකයක දුකක් පරිදේව තව දුකක් කායික පීඩාව දුක්ඛ කියන එක මානසික පීඩාව දෝමනස්ස. දැන් බලන්න බුදුහාමුදුරෝ පෙන්නවා සතිපට්ඨානයේ වැඩිම තුල ඒ වඩන ගිහි හෝ පැවිදි ශ්‍රාවකයාට ශෝකය හා පරිදේවය ශෝක පරිද්දවාණං සමතික්කමාය කියන ආනිසංසය ලැබෙනවා. ඒ කියන්නේ ශෝකයේ ඉක්මවනවා. පරිදේවයේ ඉක්මවනවා. කවුද? සතිපට්ඨානයේ වඩන බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයා. එහෙනම් මේ ශෝකය සම්පූර්ණයෙන් ඉක්මවපු ආර්ය පුජ්‍යලය තමයි රහතන් වහන්සේ. පරිදේවය සම්පූර්ණයෙන් ඉක්ම වූ ආර්යයන් වහන්සේ තමයි රහතන් වහන්සේ. ඒ වගේම මේ කියන දුක් දෙකෙන් ප්‍රධාන තව දෙකක් තියෙනවා. කායික පීඩාව. ඒකට කියනවා දුක්ඛ දුක. ඒ වගේම මානසික පීඩාව දෝමනස්ස.
හැම මිනිස්සයාටම මේවට මුහුණ දෙන්න සිදු වෙනවා ජීවත් වුණොත්. දුක් ඔය කියන ඒවා නැත්නම් මිනිස්සෙක් නිින්ද ගියාම විතරයි, සිහි නැති වුණාම විතරයි. එච්චරට මේක ප්‍රකටයි මනුස්සත්වයේ තුල. ඒ ප්‍රකට වෙන්න හේතුව තමයි අර ජරා කියන ධර්මතාවය. මරණ කියන ධර්මතාවය. ඒක නිසාවෙන් තමයි බුදුහාමුදුරුවෝ අර ජාතිපච්චය ජරා මරණං කියන්නේ. දැන් අර සතිපට්ඨානයේ වඩන ප්‍රඥා ශික්ෂාව නියෝජනය වෙනවා කියන එකයි මේකේ තේරුම. සීල සමාධි ප්‍රඥා. සතිපට්ඨානය තුල වැඩෙන්නේ ප්‍රඥා ශික්ෂාවයි. ඒක ප්‍රඥා ශික්ෂාව තුල අර දුක්ඛ කියන එකයි දෝමනස්ස කියන එකයි ඉක්මවනවා නෙවෙයි. දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය. මේ අත්තංගමාය. දැන් අපි මේ ජරා කියන ධර්මතාවයේ හින්දා අපිට කකුල ගලක වැදුනා රිදෙනවා. ඒක දුක්ඛ. නමුත් ඒ දුක විඳිනවා කකුල ගලේ වැදිච්ච මිනිස්සයා. ඒක අත්තංගමාය කියන ගන්ගුණේ නෙවෙයි. එතන වෙන්නේ ඒ කකුල ගලේ වැදිලා ඇති වෙන කායික පීඩාව තමන්ගේ කර ගැනීමයි අපි කරන්නේ. අත්තංගමාය කියන්නේ ඒක ධර්මතාවයක් විදිහට සැලකීමයි. දැන් මේක හිතලා කරන්න බෑ කාටවත්. හිතන්න ගියොත් මේක පිස්සුවක් හැදෙන්න පුළුවන්. දැන් කායික පීඩාව තමන්ගේ කියලා ගන්න නැතුව ඉන්න දඟලන්න මහන්සි වෙන්න එපා. ඒවට නිකන් පුරුදු වෙන්න යන්න එපා. අලුත් ශිල්ප ක්‍රම හොයන්න යන්න එපා. එහෙම ක්‍රමයක් නැහැ. ඒ එකම ක්‍රමයයි තියෙන්නේ, ඒකායන ක්‍රමයයි තියෙන්නේ. ඒ ක්‍රමය තමයි බුදුහාමුදුරුවෝ දෙන සතිපට්ඨානිය වැඩි. එතකොට කායික දුක අත්තංගමාය කියන්නේ මමත්වෙන් සලකන්නේ කියන එකයි. නමුත් එතන දුකක් තියනවා කියලා වේදනා ස්වરૂපය වේදනාවක් විදියට ධර්මතාවයක් විදියට දුක් වේදනාව රහතන් වහන්සේ හඳුන්වනවා. අපි වෙනස තමයි ඒ දුක් වේදනාව විඳින ගමන් ඒක තමන්ගේ කියලා සලකලා ඒ වේදනාව තව තවත් දුකක් බවට හරව ගන්න. මානසික දුකත් එහෙමයි. දෝමනස්සය කියන එක. එතකොට මේ රහතන් වහන්සේගේ ගුණය තමයි දුක තමන්ගේ කියලා කායික පීඩාව තමන්ගේ කියලා සලකන්නේ. ඒක ධර්මතාවයක් විදිහට සලකන ගතියට පුහුණුවක් ලබනවා. අපි එහෙම පුහුණුවක් නැහැ. බොරුවට හිතුවට මේක කරන්න බෑ කාටවත්. මොකද මෙහෙම හිතන්න වමනාවකුත් නැහැ. ඊට වැඩිය ලේසි මිනිස්සුත් දන්නවා, ඉස්සර මිනිස්සුත් දැනගෙන තියෙනවා. ඔය අනික් ආගම් වල කියනවා මේ කායික දුකෙන් අහක් වෙන්න නම් හොඳම දේ තමයි කායික දුක් නැති සත්‍යයක් බවට පත් වෙන්න. ඕක තමයි ලේසි විදිය. මොකද කායික දුක් විද්‍යාමාන නැහැ දේවත්වයේ තුල, බ්‍රහ්මත්වයේ තුල. එහෙනම් ඒ වගේ සත්ව බවට පත් වෙන එක ලේසි. දැන් ඊට වැඩිය වෙනස් විකාර කරන එකෙන් මේක විසඳන්න බෑ කාටවත්. මොකද මේවා ධර්මතා. ධම්ම නියාමයකට අනුව වැඩ කරන ඒවා. එතකොට මනුස්ස ශරීරයක් තියෙනවා නම් ඒ ශරීරයේ පීඩාවක් නැති මනුස්ස ශරීරයක් ලබන්න උත්සාහ ගැනීම හෝ ප්‍රාර්ථනා කිරීම හෝ සිහින වැවීම මනුස්සත්වයේ කෙලසා ගැනීම. මනුස්සත්වයට නිගා දීම. මනුස්ස ශරීරය මෙහෙම වෙන්න ඕනේ. ඒකට හුඟක් අය මේ භාවනාව වලට ධර්මයට යොමු වෙන්නේ තමන්ගේ කායික පීඩා අඩු කරගන්න. ඒ අයට මේ ධර්මයෙන් ආගමකින් ධර්මයකින් වැඩක් ගන්න බෑ. ඒක තමන් ධර්මානුකූලව හිතන්න පුරුදු වෙන්න ඕනේ. මොකද රහතන් වහන්සේට මේ කායික පීඩාව නැතුව නෙවෙයි ඒක මගේ කරගන්න නැති එක විතරයි රහත් වීමේ ගුණය. නැතුව කායික පීඩා නැති සතෙක් වීම නෙවෙයි රහත් වීම. කායික පීඩා නැති සත්වයෙක් වෙන්න පුළුවන් රහත් වෙන්න ඕනේ නැහැ. දේවත්වයේ තුල නැහැ කායික පීඩා. බ්‍රහ්මත්වයේ තුල කයකුත් නැහැ.
දැන් මෙන්න මේවා ඉගෙන ගන්න ඕනේ. මේවා ඉගෙන ගන්න නැතුව Tamanට ඕන විදියට සුන්දර manussත්වයක් ගොඩනගන්න සිහිනමවරමි. ඒ සිහිනේ හරහා සීල සමාධි ප්‍රඥා කියන බුදුහාමුදුරුවෝ මේ සංසාර විමුක්තියට දීපු විමුක්ති මාර්ග අනුගමනය කරන ශ්‍රාවකයා හැමදාම මම්මුලා වෙනවා. මොකද හේතුව මේ ජරා මරණ දෙක තමයි අපිට ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස කියන දුක් ටික ඇති කරන්න ප්‍රධාන හේතුව. ජරා මරණ තියෙන්නේ ජාතිය උප්පත්තිය හින්දාමයි. එහෙමනම් මේ පටිච්චසමුප්පාදයේ පෙන්වන්නේ ඇත්තටම මේ අවසානයේ කියන දැන් මේ අපි අවසාන පැහැදිලි කරන ජරා මරණ උදව් කරගෙන හේතු කරගෙන ඒතර ජරා මරණ ඇති වෙන්න හේතුව උප්පත්තියයි මනුස්ස උප්පත්තියයි. දැන් ජරා මරණ හින්දා අපිට උදා වෙච්ච දුක් ටික මොකද්ද? ජරා මරණ නෙමෙයි දුක. ජරා මරණ අල්ලගෙන ඒවාට මුහුණ දෙන්න ගිහිල්ලා ඇති වෙච්ච ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස ටිකයි දුක. කොහෙද ශෝකයක් තියෙන්නේ? ඒ ශෝකයට මුල ජරාවක් ගතියක් ජරා කියන ධර්මතාවයට පත්‍ච්ච අවස්ථාවක් හෝ මරණ කියන ධර්මතාවයට පත්‍ච්ච අවස්ථාවක්. කොහේ හරි පරිදේවයක් හැඬීමක් මිනිසෙක්ගේ තියද මේක සියලුම ආගම් ભેදයකින් තොරව සියලු මනුස්ස වර්ගයාට සාධාරණ ධර්මතාවය. මොනවා හරි කවුරු හරි මිනිසෙක් කායික පීඩාවකින් දුක් විඳිනවාද? ඒ පීඩාවට හේතුව හේවුවොත් ජරා කියන ධර්මතාවය. එතකොට කායික පීඩාවක් හැරෙන්න හොඳටම මිනිස්සු පීඩාව විඳින්නේ රෝග වලින්, රෝගාබාධ වලින්. ඒක රෝගාබාධ කියන ඒවා හැදෙන්නේ මේ ජරා ගුණය තියෙන නිසා. ජරා ධර්මතාවයේ සක්‍රියන අඩු සත්‍යය තුළ රෝගාබාධ නැහැ. මිනිස්සු තුළ මේක හොඳටම විද්‍යාමානයි. ඒ වගේම කායික දුක් ගත්තත් එහෙමයි මානසික දුක් හැම එකම මුල හේවුවොත් එක්ක ජරා ධර්මතාවය නැත්නම් මරණ ධර්මතාවය. මේ ගැන හිතලත් සංසාරයේ සත්‍ය ස්වરૂපය තෝරගන්න පුළුවන් කියලා ධර්මයේ විවිධ අවස්ථාවල පැහැදිලි කරනවා. එහෙමනම් දැන් පටිච්චසමුප්පාදයේ මේ අවසානයේ කියන්නේ සංසාර දුකේ නියම අපිට විද්‍යාමාන වන අපිට තේරෙන කොටසයි. ඒ කියන්නේ අපිට තේරෙන කොටස කියන්නේ හැම මිනිසයාටම තේරෙනවා ශෝකය කියන එක. මොකද මේ මිනිසෙ කියලා ඉපදුනාම ශෝකයටපත් වෙන්නේ නැතුව මේ මිනිසයාට ජීවත් වෙන්න බෑ. අත්දැකීම් නැතුව ශෝකය ගැන අත්දැකීම් නැතුව ජීවත් වෙලා නැහැ කවුරුවත්. පරිදේවය ගැන අත්දැකීම් නැතුව ජීවත් වෙලා නැහැ කිසිම මිනිසෙක්. කායික දුක් පීඩා නැතුව ජීවත් වෙලා නැහැ කිසිම මිනිසෙක්. මානසික දුක් පීඩා නැතුව ජීවත් වෙලා නැහැ කිසිම මිනිසෙක්. එහෙනම් දැන් පටිච්චසමුප්පාදයේ අවසාන අංගය ජරා මරණ ටික තමයි බුදුහාමුදුරුවෝ පෙන්වන්න මෙන්න මේ විද්‍යාමාන දුක් ටික Tamanට තේරෙන ආකාරයෙන් පැහැදිලි කිරීම. එතකොට පටිච්චසමුප්පාදයේ මුල ගත්තොත් අවිද්‍යාව. දැන් අවිද්‍යා පත්‍ය සංඛාරා. සංඛාර පත්‍ය විඥාන. ඔහොම ඇවිදින්නේ මේ විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය සලආයතන සලආයතන පත්‍ය පස්ස පස්ස පත්‍ය වේදනා වේදනා පත්‍ය තණ්හා තණ්හා පත්‍ය උපාදාන උපාදාන පත්‍ය භව භව පත්‍ය ජාති ජාති පත්‍ය ජරා මරණ. ජරා මරණ නෙවෙයි අපිට ප්‍රකට ජරා මරණ හේතු කරගෙන ඇති වෙච්ච ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස. දැන් ඒ ටික නෑ කියන්න පුළුවන් මිනිසෙක් ඉන්නොනම් ඒ මිනිසයා කරන්නේ මහා බොරුවක්. ඒකින්ද බුදුහාමුදුරුවෝ හැම වෙලේම Tamanට තේරෙන තැනින් පටන් ගන්න කියන මේක.
බුදුහාමුදුරුවෝ දේශනා කරන ධර්මයේ ඉගෙන ගන්න පටන් ගන්නේ අභිධර්මයෙන් නෙවෙයි මිනිස්සු. Taman දන්නේ තැනින්. Taman දන්නේ මොකද්ද බුදුහාමුදුරන්ගේ ධර්මයේ? දන්නේ Taman ජීවත් වුණා නම්, වයස වැඩි නම් හුඟක්ම දන්නේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස. දැන් හේතුඵල ධර්මයේ අවසානයේ තියෙන ওই ටිකයි. ওই ටික හරියට දැනගන්න ඒක ඇතුලේ තියෙනවා හේතුඵල ධර්මයේ අනික් කාරණා ඔක්කොම. ඒ කියන්නේ අවිද්‍යාව කියන එකයි මේ අවසානයේ තියෙන ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස කියන නැත්නම් ජරා මරණ කියන දෙයයි එකිනෙකට සම්බන්ධයි. දැන් මම මේ විදිහට ඔයගොල්ලන්ට හිතන්න මේ හේතුඵල ධර්ම ගැන කරුණු 12ක් තියෙනවනේ මේකේ. අවිද්‍යාව, ඒ වගේම සංස්කාර ඔය ආදී වශයෙන් අවසානයේ ජරා මරණ යටතේ තමයි මේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස තියෙන්නේ. දැන් මේ ජරා මරණ කියන එක 12 වෙනි අංගයයි. නිකන් බිත්තියක වගේ රවුමක් ඇඳලා තියෙනවා කියලා හිතන්න. මේ රවුමේ මේ අංග 12 සමාන දුර වලින් ඒ රවුම වටේ ලකුණු කරනවා. ඒතකොට ලකුණු කරනකොට තියෙන්නේ මොකද්ද? මුලින්ම අවිද්‍යාව, ඊගාවට සංස්කාර, ඊගාවට විඥාන, නාම රූප ඔහොම ලකුණු කරගෙන ගියාම සමාන කොටස් වලින් අවසානයේ අවිද්‍යාවට අනිත් පැත්තෙන් එකතු වෙනවා ජරා මරණ. එතකොට මේ රවුමක් ඇතුලේ තියෙන එකිනෙකට වෙනස් අංග 12. දැන් මේ ජරා මරණ එක තමයි අපිට විද්‍යාමාන. මොකද මිනිස්සු කියලා මොකෝ ඉගෙන ගන්න ඕනේ නැහැ. මේ බෞද්ධයෙක් වෙන්න ඕනේ නැහැ. ජරා මරණ ටිකෙන් ඇති වෙන ඵල විපාක අවබෝධ කරගන්න. බෞද්ධයෙක් වෙන්න ඕනෙත් නැහැ. මොනවා හරි ලෝකේ මේ ශිල්ප ශාස්ත්‍රය ඉගෙන ගන්න ඕනෙත් නැහැ. මොනවා හරි ශාස්ත්‍රයක් ඉගෙන ගන්න උපාධි ගන්න ඕනෙත් නැහැ. මොන දැනුමක් ඕනේ? ජීවත් වුණාම ඇති මේ කියන ජරා මරණ වලින් ඇති ගන්න Tamanට දුක් ටික ඉගෙන ගන්න. ශෝක පරිදේව දුක්ඛ දෝමනස කියන හතරට මුහුණ දෙන්න වෙනවා ජීවත් වෙනකොට. දැන් අර ඒක තමයි මේ අර ලකුණු කරපු රවුමේ ජරා මරණ අපිට තේරෙන දැනනේ. එතන ඉඳලා අනික් වට ඍජු සම්බන්ධතාවක් තියෙනවා, වක්‍ර සම්බන්ධතාවක් තියෙනවා. ඒ කියන්නේ දැන් ජරා මරණ ඉඳලා කෙලින්ම සම්බන්ධයි අවිද්‍යාව. ඒ වගේම අවිද්‍යාව ගැන සලකන්නේ නැතුව ඕනනම් ජරා මරණයි සංස්කාරයි අතර සම්බන්ධයි. ඒ වගේම ජරා මරණයි විඥානයි අතර සම්බන්ධයක් තියෙනවා. ජරා මරණයි නාම රූපයි අතර සම්බන්ධයක් තියෙනවා. මොකද එක තැනක ඉඳලා අනිත් අංග 12 11ටම ඍජු සම්බන්ධයක් තියෙනවා, වක්‍ර සම්බන්ධයක් තියෙනවා. ওই ටික ඔක්කොම මේ හේතුඵල ධර්මයේ පැහැදිලි වෙනවා. දැන් අවසානයේදී ඔහොම ගිහිල්ලා ජරා මරණ එක්ක එතකොට ආයතන සම්බන්ධ වෙනවා. ඒ වගේම ස්පර්ශ ජරා මරණ එක්ක සම්බන්ධ වෙනවා. එහෙනම් වේදනාව ජරා මරණ එක්ක සම්බන්ධ වෙනවා. එහෙමනම් ජරා මරණ එක්ක සම්බන්ධ වෙනවා තණ්හාව, උපාදාන, භව, ජාති. එතකොට අපි හුඟක් වෙලාවට බණට අහන්නේ මේකේ අවසාන එක. ජාති ඒ වගේම ජරා මරණයි සම්බන්ධයි. ඒ විතරක් නෙවෙයි. ජරා මරණයි අවිද්‍යාවත් සම්බන්ධයි. ජරා මරණයි සංස්කාරات සම්බන්ධයි. මේ සංස්කාර කියන්නේ ජරා මරණයට මුහුණ දෙන පුජ්‍යලයාගේ සංස්කාරයි. ඒ කියන්නේ විඥාන සම්බන්ධයි. ඒ විඥාන කියන්නේ 아무තු දෙයක් නෙමෙයි, ලෝකෙ තියෙන දෙයක් නෙමෙයි. ඒ ජරා මරණ දෙකට මුහුණ දීම මිනිස්යාගේ විඥාන. දැන් එහෙමනම් අපිට මේ ශෝකයට මුහුණ දෙනකොට මේ ජීවිතයේ ඕනම අවස්ථාවක අද දවසේ ශෝකයට මුහුණ දෙනවා නම් මේ බණ අහන අය, එතකොට අවිද්‍යාවේ වෙනස්කම් වෙනවා අපි ළඟ. ශෝකයට මුහුණ දෙනකොට අපි කරන කායික ක්‍රියා, වාචික ක්‍රියා, මානසික ක්‍රියා වෙනස් වෙනවා. ශෝකය නැති වෙච්ච තියෙන ක්‍රියා නෙමෙයි එතන තියෙන්නේ.
ඒ වගේම ශෝකයටපත් වෙනකොට අපි අපේ විඥාන ඇහැ කන නාසය දිව කය වැඩ කරන විදිය වෙනස් වෙනවා. විඥාන වෙනස් වෙනවා කියන්නේ නාම රූප වෙනස් වෙන එක ධර්මතාවය. නාම රූප වෙනස් වෙනකොට අපේ ওই චක්කාය ආයතන ටික ඒ කියන්නේ සංසාරයක් හදන පංචස්කන්ධ හදන තැනට හදන්න මූලික වෙන ධර්මතාවයට තමයි ආයතන කියන්නේ. ඒ ටික වෙනස් වෙනවා. විඳින වේදනාව වෙනස් වෙනවා. ඒ වගේම ජරා මරණ වලට මුහුණ දෙනකොට අපි හැම විටම තණ්හාව වෙනස් වෙනවා. ශෝකයටපත් වෙච්ච වෙලාවේ තණ්හාවේ ක්‍රියාකාරීත්වයයි ශෝකයක් නැති වෙලාවේ තණ්හාවේ ක්‍රියාකාරීත්වය දෙආකාරයි. ඒ වගේම දෝමනස්සයටපත් වෙච්ච වෙලාවේ තණ්හාවේ තමන්ගේ තණ්හාවේ ක්‍රියාකාරීත්වයයි දෝමනස්සය නැති වෙලාවේ තණ්හාවේ ක්‍රියාකාරීත්වය දෙආකාරයි. මෙහෙම මේ අංග 12ේම එකිනෙකට ඍජු සම්බන්ධතාව තියෙනවා. දැන් ඕක ඇත්තද කියන එක හොයන්න පුළුවන්. දැන් ජරා මරණ කියන දෙකනේ අපිට ප්‍රකට වෙන දුක් ටික තියෙන්නේ. මොනවද මේ ප්‍රකට වෙන දුක් ටික? ඒවා තමයි ශෝක පරිදේව දුක්ඛ දෝමනස්. ඉතින් ඕකත් දන්නේ නැහැ කියලා කවුරු හරි මට නම් තේරෙන්නේ නැහැ කියනවනම් මනුස්සකමේ ඉඳලා මිනිසෙක් වෙලා මේ මනුස්සකමට නිගාවා. මොකද මනුස්සත්වයේ තුල වැඩියෙන්ම විද්‍යාමාන ගුණ හතරක් මේ දුක් හතරමි. ඒතකොට මිනිස්සෙක් ශෝකය දන්නේ නැහැ කිව්වම මනුස්සකමේට නින්දාවක්. දෙවියෙක් කියනවා නම් ශෝකය දන්නේ නැහැ කියලා ඒක දේවත්වයට නින්දාවක් නෙමෙයි. මොකද එයාට විද්‍යාමාන නැහැ. බ්‍රහ්මියෙක් කියනවා නම් ඒ කතාව සත්‍ය කතාවක්. නමුත් දැන් මිනිස්සෙක් වෙලාම මේවා Taman ළඟ නැති විදිහට මේවා වෙනත් ආකාරයෙන් ලබා ගන්න මේවා මිදෙන්න වංචනික දේවල් සිදු කරන එක තමයි මනුස්සකමේ නින්දාව. මනුස්සකමට කරන වැරහීම. දැන් ওই විදිහට බලපුවම දැන් ශෝකය පරිදේව දුක්ඛ දෝමනස්ස කියන මේ අවසාන අපිට ප්‍රකට මනුස්සත්වයේ තුල විද්‍යාමාන දුක් හතර මීට ඉන්ද්‍රයාම හුඟක් ඈතින්න තියෙන අවිද්‍යාව කියන අංගේ. ඔය ජරා මරණ ළඟම තියෙන්නේ පත්‍ය කියලා කියන්නේ ජාතිය. ඔහොමම පිටිපස්සට අංග 11ක් ගිහිල්ලා තමයි මුණ ගැහෙන්නේ අපිට අවිද්‍යාව කියන හේතුඵල ධර්මයේ පළවෙනි කොටස. අවිද්‍යාව පත්‍ය සංඛාරා කියන කොටස. නමුත් දැන් අවිද්‍යාව ධර්මානුකූලව හඳුන්වන්නේ කොහොමද කියලා බලන්න. අවිද්‍යාව කියන්නේ මේ ජරා මරණ වලින් ඇතිවෙන ප්‍රතිඵලයේ ගැනම තව ප්‍රබල විස්තරයක් විතරයි. නැතුව අවිද්‍යාව ගැන මේ ඉගෙනගෙන උපාධියක් අරගෙන හරියන්නේ නැහැ මේකට. ජරා මරණ කියන එක තියෙනවා නම් ඒකට මුහුණ දෙනවා නම් එතන ඒ මුහුණ දෙන එකයි අවිද්‍යාව අතර ඍජු සම්බන්ධයක් තියෙනවා. ධර්මානුකූලව හෙව්වොත් අවිද්‍යාව විස්තර කරන්නේ කොහොමද? අවිද්‍යාව විස්තර කරන්නේ දුක්ඛේ අඥානං දුක්ඛ සමුදය අඥානං දුක්ඛ නිරෝධේ අඥානං දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය අඥානං. මොන අවිද්‍යාව? එහෙනම් දැන් දුක කියන්නේ මොකද්ද? ජරා මරණ වලින් හටගත්ත ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස කියන හතර විද්‍යාමාන හතරක් නෙමෙයි අපිට. එහෙනම් දැන් මේ විදිහට අවිද්‍යාව බුදුහාමුදුරුවෝ ධර්මයේ විස්තර කරලා නැද්ද කියලා බලන්න. දැන් දුක්ඛේ අඥානං දුක්ඛ සමුදය අඥානං දුක්ඛ නිරෝධේ අඥානං දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය අඥානං. මේක තමයි අවිද්‍යාව කියන එක ධර්මානුකූල විග්‍රහය. දැන් මේ ධර්මානුකූලව අවිද්‍යාව මෙහෙම විග්‍රහ කරන එක දැන් දුක කියලා විග්‍රහ කරනවා හේතුඵල ධර්මයේ අවසාන කොටසේ අර කියන ජාති දුක ජරා දුක විදිහට ඇවිදින්නේ ජරා මරණ කියන එක ඇවිදිලා අවසානයේ තියෙන්නේ මොකද්ද? ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස. එතකොට දැන්
මේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස කියන දුක් හතර ඉපදුණු මිනිසෙක් ඉන්නවා නම් ඒ මිනිසයාගේ ගෙවපු ජීවිතේ හැමදාම අත්විඳින දෙයක්. මේක දන්නේ නැහැ කියන්න කාටවත් හැකියාවක් නැහැ. එහෙම කියනවා නම් බොරුව. එතකොට දුක්ඛේ අඥානං කියන තැනට මේ කාරණා හතර දාලා බලන්න. එන අවිද්‍යාව කියලා හඳුන්වන්න පුළුවන් නේද මේ විදියට? ශෝකය ගැන නොදැනීම අවිද්‍යාවයි. ශෝක දුක ගැන නොදැනීම අවිද්‍යාවයි. පරිදේව දුක ගැන නොදැනීම අවිද්‍යාවයි. ඒ වගේම දුක්ඛ කායික පීඩා දුක ගැන නොදැනීම අවිද්‍යාවයි. ඒ වගේම මානසික පීඩාව කියන දුක ගැන නොදැනීම අවිද්‍යාවයි. එන අවිද්‍යාව කියන්නේ මොකද්ද? ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස පිළිබඳව අඥානකම, නොදන්නකම. ඒ විතරක් නෙවෙයි අවිද්‍යාව කියන්නේ. ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස කියන ඒවා දුක්ඛ සමුදය අඥානං කියන්නේ ඒවා හැදෙන ආකාරය නොදැනුවත් තමත් අවිද්‍යාවයි. දැන් මේ පින්වතුන්ට ඔන්නේ දෙවෙනි කාරණේ තමයි ප්‍රශ්න තියෙන්නේ. ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස හැදෙන ආකාරය පිළිබඳව දන්නේ නැතිකම. ඒ කියන්නේ හැදෙන නියමාකාරය නැතුව වැරදි ආකාරය පිළිබඳ දැනුවත් වීමක් මේකට වළංගුයි. ඊගාවට ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස නැති තැන ගැන නොදැනුවත්කම තුන්වෙනි දේ. මේ චතුරාර්ය සත්‍ය අනුපිළිවෙල. එහෙනම් දුක්ඛ සත්‍ය කියන එක නිකම්ම තනි වචනයෙන් කියන්න පාඩම් කරාට වැඩක් නැහැ මේක. දුක්ඛ සත්‍ය කියන එක චතුරාර්ය සත්‍ය දුක්ඛ සත්‍ය කියන්නේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස පිළිබඳ නොදැනුවත්කම. සත්‍ය කිව්වම දැනුවත්කමයි විද්‍යාව කියන එක. දැන් ඊළඟට මේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස නැති තැන කරා යන්න පුළුවන් මාර්ගය නොදැනුවත්කම. මේකත් අවිද්‍යාව. එහෙනම් දැන් අවිද්‍යාව කියන පළවෙනි හේතුඵල ධර්මයේ අංගයයි අවසානයේ ජරා මරණ කියන අංගයයි දෙකම එකම දෙයක් නෙවෙයිද කියන්නේ? දෙකෙන්ම කියන්නේ සංසාර දුකමයි. එහෙනම් ජරා මරණ විතරක් දැනගත්ත මිනිහෙක් ඉන්න බෑ අවිද්‍යාව දන්නේ නැතුව. විද්‍යාව පහළ වෙන්න බෑ ජරා මරණ වලට ගැන හරියට දන්නේ නැති මිනිස්සයාට. ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස වල සත්‍ය ස්වરૂපය දන්නේ නැති කෙනාට විද්‍යාව පහළ වෙන්න බෑ. දැන් තේරුණාද? අනිකුත් සෑම අංගයකම මෙහෙම සම්බන්ධයි. එහෙනම් දැන් සතිපට්ඨානයේ වැඩුවම් මං කිව්වා මේ කියන ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස කියන මෙන්න මේ දුක් හතර ඒ හතරෙන් ශෝකයේ පරිදේවේ ඉක්මවනවා කියන එකේ තේරුම ශෝකය කියන සිද්ධියකට මුහුණ දෙන්නේ නැහැ කියන එක නෙමෙයි. දැන් ශෝකය කියන සිද්ධියකට මුහුණ දෙන්න නැතුව මිනිසෙකුට ජීවත් වෙන්න බෑ. රහතන් වහන්සේටවත් බෑ. මොකද ශෝකය කියන සිද්ධිය වලට මුහුණ දෙන්නේ නැතුව ඉන්න රහත් වෙන්න ඕනේ. දේවත්වයේ බ්‍රහ්මත්වයේ තුලත් පුළුවන්. ඒ උප්පත්තිය වෙනස් වෙන්න ඕනේ. දැන් රහත් වෙන්නේ උප්පත්තිය වෙනස් වෙලා නෙවෙයි මිනිස්සෙක් වෙලා ඉන්නේ දිමුනේ. එතකොට දැන් මෙතන සිදු කරන ප්‍රධාන පරිවර්තනය මොකද්ද? ධර්මානුකූලව කියලා ඉගෙන ගන්න ඕනේ. ශෝකයේ ඉක්මවනවා. ඒ කියන්නේ අනික් සත්තු අනික් මනුස්ස වර්ගයාම ශෝක වෙන තැන රහතන් වහන්සේටත් උදා වෙනවා. උදා වුණාට රහතන් වහන්සේක දුකක් බවට හරව ගන්නෑ. ශෝකයක් ආවට ඒක ඉක්මවනවා. සමතික්කමාය කියන්නේ ඒක ශනිකෝ නැතිලා. ගලාගෙන යන්නේ. ශෝක ගින්නකට අහු වෙන්නේ. ශෝකයේ යථාර්ථය තේරුම් ගන්නවා. ඒකට කියන්නේ යථාභූත ඥානය එනවා. ඕක තමයි විද්‍යාව. ඕක තමයි නිරෝධ වෙච්චි ජරා මරණ. නිරෝධ වෙච්චි ජරා මරණ කියන එක විද්‍යාව කියන එක. අවිද්‍යාව නිරෝධ වුණා කියන එකයි දෙකම එකයි.
එහෙනම් මේ එකක් ගානේ වෙන වෙන අංග හදලා හරියන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ පෙන්නන එකම පුහුණුවක් සීල සමාධි ප්‍රඥා කියන ශික්ෂා තුල සිදුවෙන පරිවර්තනය මානසික පරිවර්තනයක් තමයි මේ ධර්මයේ කියන්නේ. එහෙනම් ශෝක පරිදේවය ඉක්මෝනව රහතන් වහන්සේ. ඒ වගේම අනිකුත් මිනිස්සු වගේම මනුස්ස ජීවිතය තුළ දිනපතා මිනිසයාට මුහුණ දෙන්න සිදු වෙනවා දුක්ඛ දෝමනස්ස කියන දුක් දෙකට. මොකද මේ ජරා කියන ධර්මතාවය හැම මිනිසයාටම පොදුයි ඉඳා. රහතන් වහන්සේටත් ඒක පොදුයි. මරණය කියන එකත් පොදුයි. එතකොට මේ ජරා මරණ කියන ධර්මතාව දෙකෙන් හින්දා රහතන් වහන්සේටත් කායික දුක් මානසික දුක් අනික් කෙනාට වගේම ඒ වගේ සිද්ධි වලට මුහුණ දෙන්න වෙනවා. මුහුණ දුන්නට රහතන් වහන්සේ මුහුණ දෙනකොට ඒක තමන්ගේ කරගන්නේ. ඒක ධර්මතාවයක් කරගන්න. ඒක හැටි කරගන්න. දැන් හුලං ගහනකොට ගස් කොළන් හෙලවෙනවා. ඒක ස්වභාවයක්. මෙන්න මේ ස්වභාවයක් වගේ එකක් කියලා තේරුම් ගැනීම රහතන් වහන්සේගේ අත්ංගමාය ගුණයයි. අපේ ගුණේ අත්ංගමාය නෙවෙයි මමත්වයෙන් සැලකීමයි. මටම වුණා, මටමයි උනේ, මගේ කකුලමයි රිදෙන්නේ, මගේ ඔළුවමයි රිදෙන්නේ, මගේ බඩමයි රිදෙන්නේ. දැන් ඒ රිදෙන එක අඩු කරගන්න ඕන මමමයි කියන හැඟීම තමයි සාමාන්‍ය මිනිස්සුන්ට තියෙන්නේ. රහතන් වහන්සේගේ වෙනස් උනේ මමත්වයෙන් සලකන්නේ නැත්නම් ඒක හුළඟ වැස්ස වගේ ස්වභාව ධර්මයේ සංසිද්ධියක් වගේ දෙයක් වෙනවනේ. එතකොට Tamanට තියෙන කරදරේ මොකක්ද? Tamanට ඇති වෙන දුක මොකක්ද? ඔන්නකොට ওই ගතියටපත් වෙන එකට තමයි අර දුක්ඛ දෝමනස්සානං අත්ංගමාය කියන සතිපට්ඨාන ආනිසංසය. දැන් ඒකටත් රහතන් වහන්සේපත් වෙනවා. දැන් එහෙමනම් දැන් මේ හේතුඵල දහමේ අවසාන දේශනාව කිව්වනේ මේ පින්වතුන් මේ කියන ධර්ම කාරණා එක එක්කෙනා මේ ওই ਵਿਚාර දෙන විදියට බොරුවට කියවන විදියට මේක ඉගෙන ගත්තා මෙන්න එහෙම වෙනවා මට තමයි හරියට පැහැදිලි කරන්න පුළුවන් ඒ කතාවක් නෙවෙයි ඉපදුණු ඕනම මිනිසෙකුට ඔහුගේ ජරා මරණ තියෙන එක විද්‍යාමානයි මනුස්සත්වයේ තුල ස්වභාවික ධර්මතාවයක්. එහෙනම් ජරා මරණ තියෙන තැන ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස දෙකට හතරට මුහුණ දෙන්න වෙනවා හැම මිනිස්සයාටම. තමනුත් එහෙනම් මේ ජීවිත කාලයේදී කරෙත් ඔච්චරම තමයි. හැබැයි ප්‍රශ්නයක් තිබුණා. තමන් ළඟ අවිද්‍යාව තිබුණා කියන එකේ තේරුම මේකයි. ජරා මරණ හරහා ඇති වුණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස වලට කොච්චර මුහුණ දුන්නා ඒව ඇති වෙච්ච ක්‍රමය ඇති වුණ හේතුව නොදන්නකම අපි ළඟ තියෙනවා. දැන් අවිද්‍යාව කියන්නේ දුක්ඛේ අඥානං විතරක් තනිපදයක් නෙවෙයි. අවිද්‍යාව තුළ අන්තර්ගත හතරක් තියෙනවා. නොදන්නකමක් තමයි දුක ගැන නොදන්නකම. දුක ගැන එක වචනකින් දැනගන්න බෑ කාටවත්. එතකොට අවිද්‍යාව හඳුන්වන්නේ දුක ගැන නොදැනුවච්චම දුකට හේතුව නොදැනුවච්චම දුක නැති තැන නොදැනුවච්චම දුක නැති කරන ක්‍රමය නොදැනුවච්චම කියන හතර ආකාරයෙන් එකක් හරි අඩු නම් එතන අවිද්‍යාවයි. එහෙනම් දැන් ශෝකය දුක නම් ශෝකය ගැන දැනගත්තේ පමණින් විද්‍යාව පහළ වෙන්නේ නැහැ. එහෙම පහළ වුණා නම් හැම මිනිසයාටම විද්‍යාව පහළ වෙනවා. මොකද ශෝකයට මුහුණ දෙන්න සිදු වෙනවා හැමදාම. හැබැයි මිනිසයා ශෝකයට මුහුණ දෙනවා. ඒ දුක ගැන දන්නවා මිනිසයා දෙවියන්ට ඒක දැනගන්නත් බෑ මොකද ශෝකයක් එන්නේ නැති. එතකොට මිනිසයා විද්‍යාවට ලං වෙන්නේ ශෝකය ගැන දැනගත්තාට පමණක් මදි වෙනවා. ශෝකයට හේතුව දැනගන්න ඕනේ. දුකට හේතුව දැනගන්න. දුක්ඛ සමුදය අඥානං කියන්නේ ඒකයි. ඒකිනුත් මේ අවිද්‍යාව සර්ව සම්පූර්ණ වෙන්නේ නැහැ. විද්‍යාව සම්පූර්ණ වෙන්න නම් ශෝකය නැති තැනක් දැනගන්නත් ඕනේ. එතෙන්ටපත් වෙන්න ඕනේ. එතන ශෝකේ නැති තැනකටපත් වෙන්නේ තැනක් තමයි අර ශෝකේ ඉක්මවන තැන.
සතිපට්ඨාන ආනිසංසයක් තියෙන්නේ දෙවෙනි ආනිසංසය. ඒක ශෝකේ නැති තැන. ඒ වගේම පරිදීව නැති තැනක් ඒක. ඒකත් මදි. ශෝකේ නැති තැන දැනගත්තා. වගේම ශෝකේ නැති කරන ක්‍රමය දැනගන්න ඕනේ. එතකොට තමන් මේ පුහුණු වෙන භාවනාවකින් ඉස්සර මං ශෝක වෙච්ච තැනක ශෝකයේ ගොදුරකට වාජනීය වුණම තමන් දැන් ශෝකේ ඉක්මවනවා කියලා දන්නවා නම් එතන තියෙනවා විද්‍යාවේ අංශු මාත්‍රය. මොකද්ද? ශෝකය කියන දුක දන්නවා. ශෝකයේ දුකට හේතුව එතන දන්නවා. ශෝකය නැති තැනක් දන්නවා. අර ඉක්මවපු තැනක් දන්නවා කියන එක. ඒ වගේම නැති කරපු ක්‍රමයක් දන්නවා. තමන් පුහුණු කරපු කමඨානයි. තමන් පුහුණු කරන සතිපට්ඨාන කමඨාන කියන්නේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩින මාර්ගයයි. දැන් මෙන්න මේ කාරණා ටික. එහෙමනම් අවසානයේ තියෙන හේතුඵල ධහමේ ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස කියන ටිකයි අවිද්‍යාවයි අතර සම්බන්ධය වගේම සංස්කාර අතර සම්බන්ධය ওই විදිහටම තියෙනවා. දැන් ඒව ගැන වැඩි විස්තර කරන්න කාලයක් නැති නිසාවෙන් දැන් මේ පින්වතුන්ට ඔය හේතුඵල ධහමේ කාරණා 12ම දැන් අවසන් කරලා තිනවා විස්තර කරලා තමන් ධර්මානුකූලව නිකන් ඉන්න වෙලාවට ඉගෙනගත් එකත් එක්ක සංසන්දනය කරන්න තමන්ට විද්‍යාමානව තියෙන්නේ මේ අවසාන අංගයයි ශෝක පරිදේව දුක්ඛ දෝමනස්. ශෝකයටපත් වෙන තැනදී ඒකයි අවිද්‍යාවයි අතර සම්බන්ධය ධර්මානුකූලව හිතන්න පුරුදු වෙන්න. එහෙම නැතුව අවිද්‍යාව නැති වෙන්න ඉගෙන ගත්තට හරියන්නේ. දැන් ඔය වගේ පැහැදිලි කරන බුදුහාමුදුරුවෝ මේ හේතුඵල ධහමේම මේ කාරණා ටික ඔය කාරණා ඉගෙන ගන්න නැතුවත් සමහර සූත්‍රවලදී මෙන්න මේ විදිහට කෙටියෙන් පැහැදිලි කරලා දීලා තියෙනවා. හොඳම එක සූත්‍රයක් තමයි අංගුත්තර නිකායේ චතුත්ථක නිපාතේ තියෙන සූත්‍රයක් තියෙනවා. ආර්ය පරිේෂණ සූත්‍රය. මේ ආර්ය පරිේෂණ සූත්‍රය කියලා මජ්ක්‍ධිම නිකායේ තියෙන ලොකු දීඝ නිකායේ තියෙනවා. ඒ සූත්‍රය නෙමෙයි ඊටාම කෙටි එකක්. ඒකෙදි මෙන්න මේ ජරා මරණ ගැන කියනවා පැහැදිලිව. ආර්ය පරිේෂණය හා අනාර්ය පරිේෂණය. දැන් අර ඉස්සර තිබිච්ච සූත්‍රවලදී නම් කිව්වේ බුදුහාමුදුරුවෝ බෝධිසත්ව කාලයේ කරපු ආර්ය පරිේෂණයක් ගැන. දැන් මේ කියන අංගුත්තර නිකායේ තියෙන මේ කුඩා සූත්‍රයෙන් කියන්නේ බුදුහාමුදුරුවන්ගේ පරිේෂණයක් ගැන නෙවෙයි ශ්‍රාවකයා කළ යුතු පරිේෂණයක් ගැනයි. ඒ කියන්නේ ගිහි පැවිදි ශ්‍රාවකයෝ කරන්න ඕනේ ආර්ය පරිේෂණය මොකද්ද? නමුත් ශ්‍රාවකයෝ අනාර්ය පරිේෂණ කරනවා නම් ඒකේ විමුක්තිය ලබන්න බෑ කියලා කියනවා. දැන් ඉස්සෙල්ලා මේ සූත්‍රයේදී පැහැදිලි කරනවා මේ බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයා අනාර්ය පරිේෂණය 4 ආකාරයකින් කරනවා කියලා. ඒකට මොනවද කියලා බලමු මේ කරන අනාර්ය පරිේෂණ. එකක් තමයි පළවෙනි එක තමයි මෙන්න මේක. තමන් කියන්නේ දැන් තමන් හිතන්නේ මේ බණ අහන පින්වතුන් නම් තමන් කියන්නේ මම තමයි තමන් ජරා ස්වභාවය. ඒ කියන්නේ ජරාව කියන්නේ මේ වෙනස් වෙන රූපය. ඉපදුණු දවසේ ඉඳලා මේ ශාරීරික වෙන විකෘතිය. මේ ජරා ස්වરૂපේම කර්ණ කොටගෙන මේකෙම ජීවත් වෙන ගමන් මොනවා හරි හොයනවා තව ඒ ජරා ස්වરૂපේම ලක්ෂණ ටික. ඒ කියන්නේ ජරා ස්වરૂපයෙන් ඉන්න අපි ඒ ධර්මතාවයට නතු වෙච්චි ඒකේ ගිලිච්චි අපි ජරා ස්වરૂපේම හොයනවා. වෙනස් වෙන ඒවාම හොයනවා. ඒක කොහොම කිව්වට තේරෙන්නේ නැහැ නේ බුදුහාඳුනෝ මේ කියන්නේ මෙහෙමයි. දැන් වෙනස් වෙන ශරීරයක් තියෙන අපි ඒක ධර්මතාවයක් විදියට ස්වභාව ධර්මයේම වෙනස් වෙනවා. ඒක නවත්තන්න කිසි జగතකට බෑ. නමුත් ඕක අඩු කරගන්න කියලා එක දේවල් කරනවා අපි. දැන් මේ ජීවිත කතාවේදී ඔයගොල්ලෝ හැමදාම කරේ ඕකම නෙමෙයිද?
ලෙඩ හැදෙයි කියලා ලෙඩ අඩු කරගන්න කියලා ඒව කරනවා. මේ කරන්න එපා කියන එක නෙමෙයි තියෙන්නේ. මේකම හොයනවා මේක අනාහාර පරිදි මේක ඉවරයක් කරන්න බැරි පරිවේශනයක්. මේකෙන් සංසාරයෙන්මයි හැදෙන්නේ කියලා කියන්නේ. ඒ වගේම ව්‍යාධි ස්වરૂපයෙන් ඒ කියන්නේ ලෙඩ රෝග හැදෙන ගමන් ලෙඩ රෝග ගැනම හොයනවා. ව්‍යාධි ස්වરૂපයෙන් අහක් වෙන්න වෛද්‍ය ශාස්ත්‍රයෙන් බිහි වෙන්නේ. ඒ වුණා කියලා මේකෙන් අවසානයක් තියෙද? දැන් වෛද්‍යවරු බෙහෙච්චරාට වෛද්‍යවරු ලෙඩ වෙන්නේ නැද්ද? මරෙන්නේ නැද්ද? නමුත් ඒක තමයි මේ කියන අනාර්ය පරිශ්‍රණය. එහෙනම් මේ නවීන විද්‍යාව කියන්නේ ආර්ය පරිශ්‍රණයක් නෙවෙයි ධර්මානුකූල අනාර්ය. තුන්වෙනි කාරණේ තමන් මරණය කරන කොටගෙන ස්වභාව කොටගෙන ඉන්නවා. නමුත් හොයන්නේ මරණය ගැනමයි. මරණය වෙන හැටි හොයනවා. මරණය ගැන සිහිනමවනවා. මේක අනාර්ය පරිශ්‍රණය. ඒ වගේම තමන් අපිරිසිදු කමේ මනසෙන් අර දෝමනස්ස ගතිය ඇති වෙන ස්වરૂපයෙන් ඉඳලා ඒ දෝමනස්ස ගති ගැනම හොයනවා. ඒකෙන් පිරිසිදු වෙන්න බැරුව යනවා. මේක අනාර්ය පරිශ්‍රණයේ හතර ආකාරය. මෙතනත් කියන්නේ මේ අමුතු දෙයක් නෙවෙයි ජරා මරණ ගැන පැහැදිලි කිරීම. ඒ වගේම මේකේ ආර්ය පරිශ්‍රණය මොකද්ද? ආර්ය පරිශ්‍රණය කියන එකට බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ දැන් අපි ජරා ස්වરૂපයෙන් ඉපදිච්ච ඒ ලක්ෂණය හැම මිනිස්සයාටම තියෙනවා. එහෙම තියෙන මිනිස්සයා කොහොම හරි හොයන්න උත්සාහ වෙනවා ජරාව නැති නිරුත්තර යෝගක්ෂේම වූ තැන. ඒ කියන්නේ ජරාව කියන එක ස්වභාවය කරගත්තේ මිනිස්සුયો ජරාව ගැන පරිශන කරනවා කියලා කවදාවත් නිවනක් සංසාර විමුක්තිය ලබා ගන්න බැරිලු. ජරාවක් නැති තැනටපත් වෙන්න ඕනේ. අන්න ඒක ගැන හොයන්න ඕනේ. එහෙනම් ජරාවක් නැති තැනටපත් වෙනවා කියන්නේ ජරාවෙන් ඉපදුණු ශෝක පරිදේව දුක්ඛ දෝමනස් වල නිමාවක් දකින්න තැනකටපත් වෙන්න පරිශන කරන්න ඕනේ. ඒකට උපදේශ පිළිපදින්න ඕනේ. දැන් බුදුහාමුදුරුවෝ පෙන්නන සීල සමාධි ප්‍රඥා කියන්නේ මේකට දීපු උපදේශ. ඒ ටික රකින්න ඒ ශික්ෂා පුරුදු වෙන ශ්‍රාවකයා මේ උපදේශය යන්නේ. ඒ වගේම මරණය කියන එක ස්වභාව කරගෙන ඉන්නේ අපි මරණය ගැනම හොයනවා කියන එක අනාර්ය පරිශ්‍රණය. මරණයෙන් ජය ගන්න එක හොයන එක, මරණයක් නැති තැනක් හොයන එක, මරණයක් පහළ වෙන්නේ උපදීමක් තියෙන හින්දා උප්පත්තිය නැති කරන්න මහන්සි වෙන එක ආර්ය පරිශ්‍රණය. මේ සූත්‍රය කියන්නේ ආර්ය පරිශ්‍රණ සූත්‍රය කියලා. මේක බුදුහාමුදුරුවෝ ශාස්ත්‍රවරයෙක් කරපු පරිශ්‍රණය ගැන නෙමෙයි මේ කියන්නේ. ශ්‍රාවකයන්ට කරන්න ඕනේ පරිශ්‍රණය. එතකොට Tamanටත් කොච්චර දේවල් මේකට අනුව දවසේ දැන් භාවනා කරනවා අනික් වෙලාවට මොකද කරන්න කියලා බලන්න කියලා හදරවල. මරණයෙන් ගැලවෙන්න ආයත ක්‍රම වෙනවා. මරණය ගැන එක්කෙනා විස්තර කරපුවා කියවනවා. ඒක අමුබොරු වෙනවා. ඉතින් දාසෝගේ බිය ඇති වෙනවා. ඕවා කරන්න එපා කියලා මේ කියන්නේ. කරලා වැඩක් නෑ. තව සංසාරේ දික් වෙනවා. ඊළඟට තව මේ ගැනම සූත්‍රයක් තියෙනවා. පැහැදිලිව දේශනා කරපු කෙටි සූත්‍රයක්. ඒක සාත්‍රු පරේෂණ සූත්‍රය කියලා හඳුන්වනවා. ඒ කියන්නේ මෙතන මේ කියන්නේ දැන් ගුරුවරයෙක් හරි කවුරු හරි කෙනෙක් ආධ්‍යාත්මිකව හෝ ආගමිකව හෝ නායකයෙක් සාත්‍රුවරයෙක් හොයා ගන්නවා කියන එක මිනිසු කරන දෙයක් නේ. දැන් මම මෙන්න මේ ආගම අදහනවා, මේවා පිළිපදිනවා. අපි බෞද්ධ බුදුහාමුදුරන්ගේ ධර්මයේ පිළිපදිනවා. අපි අහවල් ශාස්ත්‍රූවරයාගේ ධර්මයේ පිළිපදිනවා. ඒකට අනුව ජීවත් වෙනවා. ඔන්න ඔහොම තියෙන්නේ. ඕක දැන් නිකම්ම උපත්තියෙන් ආව නෙවෙයි. ඒක කෙනාගේ පරිේෂණ වල ජීවත් වෙන ගමන් දැනගත්ත තොරතුරු අනුව තමන් ගත්තේ නිගමනයක් නෙමෙයි. දැන් බුදුහාමුදුරුවෝ පෙන්නනවා කවුරු හරි කෙනෙක්
මේ manussත්වයෙන් උපරිම ප්‍රයෝජන ගන්න ඕන ඉපදුණු මිනිස්සෙක්. එයා හොයා ගන්න ඕන ශාස්ත්‍රූවරයා. නැත්නම් මඟ පෙන්වන්න. මෙන්න මේ ලක්ෂණ වලින් යුක්ත නම් එයා තමයි සාර්ථක. මොනවද? ඔන්නේ කියන කාරණාවල තියෙනවා අර හේතුඵල ධමයේ ජාතිපච්චය ජරා මරණම් කියන එක. ජරා මරණ නොදන්නා ඒ වගේම නොදක්නා තැනැත්තා විසින් ජරා මරණ හරියට දැන ගැනීම පිණිස අනුශාසකයෙක් ශාස්ත්‍රූවරයෙක් හොයනවා නම් අන්න ඒක වැදගත්ම පරිශ්‍රණිය. ඒකත් ආර්ය පරිශ්‍රණිය. ඒ කියන්නේ ජරා මරණ දෙක දන්නේ නැති අපි ජරා මරණ දෙක ගැන නිවැරදිව දැන ගැනීමට ගුරු ඇසුරක් ගන්නවා නම් ධර්මයක් ඉගෙන ගන්නවා නම් ඒ දේ තමයි වැදගත්. ඒ වගේම ජරා මරණේ හේතුව හරියට නොදන්නා අපි ඒ වගේම ඒ හේතුව හරියට දන්නේ ශාස්ත්‍රූවරයෙක් ගුරුවරයෙක් හොයා ගැනීම වැදගත් වෙනවා. ඒ වගේම ජරා මරණ නැති තැනක නිරෝධයක් ගැන නොදන්න අපි ඒවා ගැන දන්නේ ඒවෙන් අහක් වෙන්න පුළුවන් ක්‍රමයක් දන්න උපදේශක් ගන්න පුළුවන් ගුරුවරයෙක් හොයා ගන්න ඕන එක ආර්ය පරිශ්‍රණයක්. ඒ වගේම ජරා මරණ නිරෝධයකට යන්න පුළුවන් ගමනක් ක්‍රමයක් දන්නේ නැති අපි ඒ ගමන් මාර්ගයක් හොයනවා නම් හොයන කෙනෙක් ඇසුරු කරනවා නම් දන්න කෙනෙක් ඇසුරු කරනවා නම් අනුගමනය කර ගන්නවා නම් ඒක ආර්ය පරිශ්‍රණයක්. මේ වෑනු කියන්නේ අමුතු දෙයක් නෙවෙයි. මේ ජරා මරණ පිළිබඳව සම්පූර්ණ අවබෝධ කරගත්ත කෙනා බුදුහාමුදුරුවෝ. ජරා මරණ වලට හේතුව සම්පූර්ණ අවබෝධ කරගත්ත කෙනා බුදුහාමුදුරුවෝ. ඒ වගේම ජරා මරණ නිරෝධ වෙච්ච තැන නැති තැන අවබෝධ කරගත්ත කෙනා බුදුහාමුදුරුවෝ. ඒ වගේම ජරා මරණ නැති තැනකට යන්න පුළුවන් මාර්ගයක් වෙන්නපු කෙනාත් බුදුහාමුදුරුවෝ. මේ කියන්නේ නැවත වතාවක් චතුරාර්ය සත්‍ය දුක අහක් කරලා දුක වෙනුවට ජරා මරණ දාලා. ඒ කියන්නේ ජරා මරණ ගැන දන්නාකමටපත් වෙන ජරා මරණ වලට හේතු දන්නා බවටපත් වෙන ජරා මරණ නැති තැන නිරෝධය ගැන දන්නා කමටපත් වෙන ඒ වගේම ඒ ජරා මරණ නැති කරන මාර්ගයක් ගැන දන්නා බවටපත් වෙන්නේ ආර්ය සත්‍ය අවබෝධය. එහෙනම් දැන් මේ පින්වතුනුත් බුදුහාමුදුරන්ගේ ධර්මයේ තියෙන සීල සමාධි ප්‍රඥා ඇසුරු කරනවද? ඒක ගුරු කර ගන්නවද? ඒ ධර්මයේ පිහිටපතනවද? මේ කරන්න යන්නේ ඔය කියන ආර්ය පරිශ්‍රණීය විහිෙක් හෝ පැවිද්දෙක් විදියට බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයෙක් කරන නියම ආර්ය පරිශ්‍රණයයි. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙලා තම තමන්නුත් මේ ගන්නා වූ සීලය, ඒවා රකින්න සීලය, ඒ වගේම වඩන භාවනා ගැන ආර්ය පරිශ්‍රණී අංග කියලා හිතාගෙන ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් නැති වෙන මාර්ගය, ඒකයන මාර්ගය කියලා විශ්වාස කරගෙන මේ පිළිපැදීම තමයි වැදගත් වෙන්නේ. දැන් මේ අනුව අපි මේ පටිච්චසමුප්පාද අනුශාසනාවල අවසාන අනුශාසනාව විදිහට මේක අද දේශනාව පවත්වනවා. ඊට පස්සේ වෙන ධර්ම මාතෘකාවක් අරගෙන තමයි අපිට ඊගාව දේශනා පවත්වන්න සිදු වෙන්නේ. ඉතින් තමන්ගේ කරගෙන යන පුහුණුව සාර්ථක කරගන්න මේ පැහැදිලි කරපු ධර්ම කාරණාත් එකසේ හේතු වේවා. තව තවත් තමන්ගේ ධර්ම මාර්ගයේ ඉදිරියට ගමන් කරන්න ශක්තිය ධෛර්යයක් වීමට මේ හේතු වේවා කියන ප්‍රාර්ථනාවෙන් අනුශාසනාව අවසන් කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි.